but it's absolute.
අද රයිඩර් ප්‍රීමියර් එක තිබුණේ. ඉතින් රයිඩර් රිලීස් වෙන්නේ 15 වෙනිදා. ඒ කියන්නේ දැන් අද 13. ඉතින් ඔයාලා බලන්නේ 14. සමහරවිට 14 පස්සේ බලන්න පුළුවන්. මම අප්ලෝඩ් කරන්නේ 14. ඉතින් 15 වෙනිදා ඔයාලා ගැතේලා රයිඩර් තියෙන්නේ. ඉතින් චිත්‍රපටිය ගැන මම රියැක්ෂන් එක ඉස්සරහට දාන්න. තාම රිලීස් වුණේ නැහැ නේ. රිලීස් වුණාම දාන්නම්. පොඩ්ඩක් සැටි. ඒකට දලා අදහස දෙන්න. මොකද මේ ඔයාලට තමයි මේක සිංහල භාෂාවෙන් කියොත් ක්‍රියාදාම චිත්‍රපටියක්. ඒ කියන්නේ ඇක්ෂන් මූවි එකක්, මසාලා මූවි එකක්, කමර්ෂල් මූවි එකක්. හැබැයි ඇක්ෂන් කියලා ඇක්ෂන්ම විතරක් නෙවෙයි ඩ්‍රාමා ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඒක හොඳ කියන්න බෑ. ඒ වුණාට අපිට රොෂාන් රණවන අයියා ගැන වෙනම අපිට ප්‍රතිරූපයක් බලා ගන්න පුළුවන්. මාරු වචනවත් මේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ වෙන්දර අපි රොමැන්ටික් හීරෝ කෙනෙක් විදියට නැත්නම් සාමාන්‍ය රෙස්පොන්සිබල් පිටියක් තියෙන කැරක්ටර් තියෙන ඒවන මේක එකේ තියෙනවා. මම කියන්නේ මේකේ ඇක්ෂන් කරන අපේ බලන්න පුළුවන් ඔයාලට. ස්පෙෂලිම මොකද ඒ වගේ දැකලා ඇති ඔයාලා. ඒ උනාට මේක ස්පෙෂලිම ගොඩක් තියෙන ඇක්ෂන් තියෙන්නේ. ඒක හොඳටම කරන අපේ එක්ස්ප්‍රෙෂන් සේවම් සෑහෙන හොඳට කරනවා. ඒක බොඩියක් තියෙනවා. ඒ වගේම ඔයාලා ආදරේ කරන දසුනි සෙනෙත්මා නම් බලාගන්න පුළුවන් ඔයාලට ෆිල්ම් එකේදී. මම හිතන්නේ මෙයාගේ ඩෙබියු මූවි එක. විලන් සහ රයිඩර් තමයි යා ළඟදී වෙන්න තියෙන ෆිල්ම් එකක්. දැන් එකක් නම් පාරසන රිලීස් වෙන අනිත් එක පොඩ්ඩක් රිලීස් වෙයි. ස්පෙෂලි අපි රෙකමන්ඩ් මම කියන්න ඕනේ තමයි සනත් ගුණතිලක සර්ගේ වෙන්න මම නිකන් සුපිරි ලුක් එකක් තියෙන. ඒකට මම ඒ ලුක් එකට මම ආසයි. ඒක වටිනා. ඒක මාරු ඒ ආර්ට් ඩිරෙක්ෂන් එක සෑහෙන හොඳට තියෙනවා මේකේ. මේ චිත්‍රපටියේ හරිම නැවුම් හොඳ කොමෙඩි තියෙනවා. කොමෙඩිත් තියෙනවා සෑහෙන. ඉනා වෙන්නත් පුළුවන් ඔයාලට ඉන්න. හොඳයි. ඒ කියන්නේ හරි එන්ටර්ටේනින් මූවි එකක්. එන්ටර්ටේනින් මූවි එකක් කියලා කියනවා. ඒකට කොමෙඩිත් තියෙනවා, ඩ්‍රාමාත් තියෙනවා, මම කිව්වා වගේ ඇක්ෂනුත් තියෙනවා. හොඳයි. ඉතින් සස්පෙන්ස් තියෙනවා, ත්‍රිලර් එකකුත් තියෙනවා. හොඳයි. ඉතින් බලන්න පුළුවන්. එන්ජොයි කරන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. රියැක්ෂන් එක මම මෙච්චරයි දෙන්නේ මේ වීඩියෝ එකේ. හොඳටම මම කියන්නම් රියැක්ෂන් දෙන්න වීඩියෝ එක. ඒ නිසා දැන්ට ඔයාලා මේ වගේ දලා දසක් ගන්නකො. හැබැයි රයිඩර් බලුවා කියලා ඔයාලා පාඩම් වෙන එක නැහැ කියලා ඉතින් කියනත් බැරි කමක් නැහැ මට. ඒක කියන්න පුළුවන්. ඉතින් එන්ජොයි කරන්න මේක ටිකක් වෙනස් කමර්ෂල් මූවි එකක්, ඇක්ෂන් මූවි එකක්. ඇවිල්ලා බලන්න ළඟම තියටර්ස් වල තියෙනවා. ඉතින් අද ඉවෙන්ට් එකක් හොඳට තිබුණා. ලස්සන සිද්ධ වුණා ටිකක්. දැන් අන්තිමට තිබ්බ ඉවෙන්ට්ස් වලත් වඩා හොඳට සිද්ධ වුණා කියලා මට කියන්න පුළුවන් මේ ඉවෙන්ට් එක. හොඳයි. ලන්සත් ඉන්නේ ඔයාලට තමයි. ඉතින් ඇති වැඩි කතා කරන්න ඕනේ නැහැ. ඔයාලා රයිඩර් කියලා බලන්න. ඉතින් හැමෝම කරක් තියෙන අපිට ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අපි ඊළඟ vlogs. Hero vlogs. දැන් vlogs එක දිගට non stop ඒවි පිටි කරන් යනවා බලන්න. ඒ කියන්නේ මට ඒව අතාරින්නත් බෑ, නොබලා ඉන්නත් බැරි වෙයි. ඒ නිසා yes හොඳයි. අපි ඊළඟ vlog එක හැමෝම ඉතින් bye.